අයිබන් හැමෝටම ඔබ එක්හසුලා සිටින ක්‍රික් විත් විනාල තින් කියන මැච් අප්ඩේට් එකත් එක්කයි. ඉතින් ශ්‍රී ලංකාවත් බටහිර ඉන්දිය කොදිය දේශات අතර පැවැත්වෙන තුන්වන එක්දින තරගය වර්ෂාවෙන් බාධා ඇති වුණා බොහෝ සෙයින්. ඔබ දන්නවා ඉතින් කාසිවාසිය දිනාගන්නේ කොදෙව්නායක ෂායි හෝප් ශ්‍රී ලංකාව වෙනස්කම් දෙකකින් ආවේ. ඒ වගේම කොදෙව්වන් වෙනස්කම් තුනකින් ආවේ මේ තරගයට. විශේෂයෙන් මේ කාරණාව මතක් කළ යුතුමයි. එතෙන් යහට ගියපුවම අපි ගත්ත දින්නේ එහෙම මේ වෙනකොට අපිට ආරංචි වෙන විදියට නම් පන්දුවාර 23ක තරගයක් පවත්වන්නට නියමිතයි කියලා තමයි අපිට ලැබෙන අප්ඩේට්ස් අනුව ලැබෙන්නේ. ඉතින් මුලින්ම සඳහන් කරා පන්දුවාර 25ක තරගයක් කියලා. දැන් පන්දුවාර 23ක තරගයක් ලෙස තමයි මේක සටහන් වන්නේ. ඉතින් බ්‍රේක් එක ඒ කියන්නේ අපි කියෝදින් ඉනින්ග්ස් දෙක අතර කාලය අවම වශයෙන් විනාඩි 10ක කාලයක් තමයි සඳහන් වන්නේ. ඉතින් ඒකත් මතක් කළ යුතුයි. ඉතින් මේ වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 81යි එක් අඩුලක් දැවි අපි ගත දින්නේ එහෙම විශේෂයෙන්ම මතක් කළ යුතුයි. පැතුම් නිස්සංක සහ කුසල් මෙන්ඩිස් තමයි කඩුලේ රැඳී සිටින්නේ. ඉතින් රේන් බ්‍රේක් එකට කලින් පන්දු දෙකකට කලින් අවිස්ක ෆර්නෑන්ඩෝ ක්‍රඩකයා දැවී යනවා. ගොඩක්ම අපේ කණ්ඩායම ගැන කතා කරලා තියෙන විශේෂයෙන්ම අපි කතා කළ යුතු කාරණේ තමයි නිෂාන් මදුෂ්ක ගැන. ගොඩක් දෙනෙක් කනගාටු සහගතව තමයි කතා කරන්නේ. මොකද එයා ඉතාමත්ම හොඳින් ෆස්ට් මැච් එකේ ලකුණු 69කුත් සෙකන්ඩ් මැච් එකේ ලකුණු 38කුත් රැස් කළා. ඉතින් ඒ වගේ ක්‍රීඩකයට ස්ථානය අහිමි වී ගියේ කියලා ඔබ ජාත්‍යන්තර විස්තර විචාරය යෙදෙන අය සඳහන් කරපු කාරණා ගැන ඔබ අවධානය යොමු කළා නම් එහෙම එතෙන්දී ෆර්විස් මහරූප් සඳහන් කරනවා මෙතෙන්දී කියන්නේ අපි ගත දින්නේ එහෙම බැට්ස්මන්ලා දෙන්නගේ පහර දෙන ආකාරයන් දෙකක්. එතකොට ඒකත් එක්ක අපි ගත දින්නේ එහෙම අවිෂ්ක ටිකක් ඉක්මනින් ලකුණු රැස් කරනවලු. ඒ වගේම තමයි අපි ගත දින්නේ එහෙම මදුෂ්ක ටිකක් අර පැතුම් නිස්සංගගේ ස්ටයිල් එකේ ක්‍රීඩකෙක් කියලා. හැබැයි ඒ වුණාට අවිෂ්කාද දිනේදී ක්‍රීඩා කරපු විදිය ගත්ත දින්නේ එහෙම පන්දු 50කට තමයි ලකුණු 34 රැස් කරන්නේ. ඉතින් ඒකත් එක්ක බලපුවාම අර අපි බලාපොරොත්තු වුණු දේ අවිෂ්කගෙන් සිදුවන්නේ නැහැ මෙතෙන්දී. ඉතින් අවිෂ්ක කියන ක්‍රීඩකයා තාම ටීම් එකේ අර සෙට් වෙන්නට try කරන ක්‍රීඩකයෙක්. ඉතින් ඒ වගේ ක්‍රීඩකයෙක්ට ඒ වගේ අවස්ථාවක් නොලැබීම, ඒ කියන්නේ ඒ වගේ අපි බලාපොරොත්තු වෙන දේ, ඒ කියන්නේ කණ්ඩායමක් හෝ වේවා නැත්නම් කණ්ඩායමේ નાයකයා පුහුණුකරුවා බලාපොරොත්තු වෙන දේ ඉෂ්ට නොවීමත් එක්ක කණ්ඩායම පසුපාදයට ඇද වැටෙනවා. ඉතින් ඒ කාරණාව දැන් මේ තරගාවලියේ පුරාවටම මේ දේ වුණා. පැතුම් නිස්සංක මේ වෙද්දී ලකුණු 44ක් පන්දු 53කදී නොදැවී රැස් කරලා තිබෙනවා. ඒ වගේ කුසල් මෙන්ඩිස් එක් පන්දුවකට පමණයි මුහුණ දීලා තිබෙන්නේ. ඒකත් මතක් කළ යුතුයි. ඉතින් මේ කාරණාවත් එක්ක පන්දුවාර 23ක තරගයක් ලෙස තමයි මේ තරගය පැවැත්වෙන්නේ. විශේෂයෙන්ම අපේ චේන්ජස් ගැන කතා කරොත් නිෂාන් මදුෂ්ක වෙනකොට පැතුම් නිස්සංක එනවා. ඒ වගේම තමයි දුනිත් වෙල්ලාලගේ වෙනුවට දිල්ෂාන් මස්වංකර් අපි ටූර්නමන්ට් එක පටන් ගත්ත වෙලාවේ ඉඳන් සඳහන් කරපු කාරණාව ඔබට මතක ඇති. අපි සඳහන් කළා දිල්ෂාන් මස්වංකර් අපිට මේ ටීම් එකට අත්‍යවශ්‍ය ක්‍රීඩකයෙක් කියලා. ඉතින් අද දිනේදී ඔවුන් අවස්ථාව ලබා දීලා තිබෙනවා. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමට තව පන්දුවාර 6ක් පමණ ඉතුරු වෙලා තිබෙන්නේ. ඒ කියන්නේ අපිට දැන් කෙනෙක්ට කියන්න පුළුවන් අපරාධේ ඉක්මනින් ලකුණු රැස් කරා නම් ඉවරයි කියලා. ඒ වෙලාව වෙනකොට වර්ෂාවේ කිසිදු දෙයක් තිබෙන්නේ නැහැ. තරගය ආරම්භ කරන විට ඔබ අපේ සමාජ මාධ්‍ය පිටුවලට ගියා නම් අපි ෆොටෝස් පවා පළ කරලා තිබ්බා. ඉතින් ඒ කාරණාවත් එක්ක බලපුවම ඒ වෙලාවේ රේන් ගැන නැත්නම් වැස්ස ගැන කිසිදු දෙයක් තිබෙන්නේ නැහැ. ඉතින් ඒකත් එක්ක බැලුවොත් ඒ වෙලාවේ සිටුේෂන් එකට අනුව තමයි ක්‍රීඩකයෝ ක්‍රීඩා කරගෙන යන්නේ. සහ ඒගොල්ලෝගේ ප්ලෑන් එකට අනුව චරිත කිව්වා 250 260ක් තිබ්බනම් සාමාන්‍ය ටොස් එකේදී ආ කිව්වා ඇති කියලා. ඉතින් ඒකත් එක්ක ඒගොල්ලෝ ඒ ටාගට් කරගෙන යන්නේ නැත්තේ මොකද අපේ බෝලින් කම්බිනේෂන් එකත් එක්ක. හැබැයි අවාසනාවකට වර්ෂාව අදහරුණා. දැන් ඉතින් තරගය ආරම්භ වෙලා තිබෙනවා. ඉතින් කුසල් මෙන්ඩිස් තමයි පිටිකාරණයේ නියැලෙන්නේ මේ වෙද්දී. කුසල් මෙන්ඩිස් ඔබ දන්නවා දකුණු අතින් පිට හසුරවන ක්‍රීඩකයා කඩුළු රකින්න ශ්‍රී ලංකා කණ්ඩායම. ඉතින් ඔහු තමයි මේ වෙනකොට රැඳී සිටින්නේ ක්‍රීඩා කරන්නට. අපි ගත්ත දින්නේ එහෙම විශේෂයෙන්ම 4 පාරක් එල්ල කරනවා. ඔව් කුසල් මෙන්ඩිස් පළමු පන්දුවටම රොස්ටන් චේස්ටර් රේවා. ඒ කියන්නේ රේන් බ්‍රේක් එකෙන් පස්සේ පළවෙනි පන්දුවටම 4 පාරක් එල්ල කරනවා. A brilliant shot by Kusal Mendes. It's a 4 against Roston Chase after the rain break. So Sri Lanka's score moves to 85. Sri Lanka 85 for 1 after 17.3 overs. The Sri Lanka කණ්ඩායම පන්දුවර 17යි පන්දු 3කදී ලකුණු 85යි එක් අඩුලක් ලැබේ. ශ්‍රී ලංකාවට ඔබ දන්නවා පන්දුවර 6ක වගේ සංඛ්‍යාවක් තමයි ෆේස් කරන්න තියෙන්නේ. ඉතින් ඒකේ අපි උපරිම ලකුණු සංඛ්‍යාව ලබා ගත යුතුයි. විශේෂයෙන්ම මේ කාරණාව මතක් කළ යුතුයි.
අපි ගත්තු දින්නේම දැන් මේ විදි ශ්‍රී ලංකා කණ්ඩායම තවත් හතරේ පහරක්. It's a brilliant shot by Kusal Mendes. Another boundary for Sri Lanka. Sri Lanka score moves to 89 for 1 after 17.4 overs. Sri Lanka කණ්ඩායම මේ විදි පන්දු 17යි පන්දු 4කදී ලකුණු 89යි එක් අඩුලක් දැවි. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමට අවශ්‍ය වේගය දැන් ටිකෙන් ටික ලැබෙමින් පවතිනවා. ඉතින් අපි කඩලු ගැනත් බලන්නට ඕනේ. මොකද ඩක්වර්ත් ලුයිස් න්‍යාය ලකුණු සංඛ්‍යාවක් තමයි ලැබෙන්නේ මේකත් එක්ක බලපුවාම ඉතින් ඒකත් එක්ක කතා කරපුවාම අපි පොඩ්ඩක් අර කඩලු බිඳ වටා ගන්න නැතුව අපිට පුළුවන් හැකි උපරිම ලකුණු සංඛ්‍යාව මෙතෙන්දි රැස් කරගත යුතුයි කියන තැන තමයි අපි ඉන්නේ. Another boundary by Kusal Mendes. It's brilliant. It's raining boundaries at the moment at Pallekele. Sri Lanka score moves to 93 for 1 after 17.5 overs. Kusal Mendes නැවත වරක් හතරේ පහරක් එල්ල කරනවා. ඉතින් මේක තමයි විය යුත්තේ දැන් මේ වෙද්දි මොකද අපිට ඕවර්ස් 6යි තිබෙන්නේ. ඒ ඕවර්ස් 6 ඇතුළත අපි උපරිම ප්‍රයෝජනය ගත යුතුයි. ඉතින් කුසල් මෙන්ඩිස් මේ වෙද්දි මේ රේන් බ්‍රේක් එකෙන් පස්සේ මුණ දුන්නු පන්දු තුනටම හතරේ පාරවල් තුනක් එල්ල කරනවා. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමට හොඳ ආරම්භයක් ලැබිලා තිබෙනවා මේ වෙද්දි. තාමත්ම සුවිශේෂී කාරණයක් මේක. ඉතින් another boundary. It's raining boundaries at the moment at Pallekele. Another boundary from Kusal Mendes' bat. It's 97 for 1 after 18 overs. So that's a brilliant start for Sri Lanka. The momentum now in the Sri Lankan side. So Kusal Mendes started with 4 boundaries. That's amazing as a batter because Roston Chase, you know that he's the only wicket taker of this innings before the rain break. Now, as soon as the game started, Kusal Mendes hit 4 boundaries in 4 balls. So that's brilliant. ඉතින් රේන් බ්‍රේක් එකෙන් පස්සේ ආපු ගමම පන්දු 4කට 4 පාරවල් 4ක් එල්ල කරන්න සමත් වෙනවා කුසල් මෙන්ඩිස්. මෙන්න මේ දේ අවශ්‍ය වුණා දැන් අපේ කණ්ඩායමට. ඉතින් අපේ කණ්ඩායමේ දැන් මොමන්ටම් එක තියෙනවා. දැන් අපි කරන්න ඕනේ මේ ඉතුරු පන්දු ආර පහ තුල උපරිම ලකුණු සංඛ්‍යාවක් අපිට රැස් කරගත හැකි උපරිම ලකුණු සංඛ්‍යාවක් රැස් කර ගැනීම තමයි කළ යුත්තේ. ඉතින් මේ වෙද්දී ලකුණු 99යි නිස්සංක ලකුණු දෙකක් ලබා ගන්නවා ගුඩකේෂ් මෝටිගේ පන්දුවකට එරෙහිව. ඉතින් මේ වෙද්දී ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු 18යි එක් පන්දුවක් නිමා වෙනකොට ලකුණු 99යි එක් අඩුල්ලක් දැවි. At the moment Sri Lanka team 99 for 1 after 18.1 overs. Kusal Mendes not out on 16 of 5 and Tathum Nissanka not out on 46 of 54 deliveries with 7 fours and 1 6, and Kusal Mendes hit at 4 fours. So that's the story at the moment. It's a 23 over game. So Nissanka take a single against Moti and Sri Lanka score moves to 100. Sri Lanka කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව දැන් මේ වෙද්දි 100 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඉතින් ඒක තමයි විශේෂිතම කාරණාව සහ අපි මතක් කළ යුතුයි. අපි මතක් කළ යුතුයි විශේෂයෙන්ම ඉන්දියාවට ඓතිහාසික පරාජයක් අත් වෙනවා නවසීලන්තයට එරෙහිව. ඉතින් මේ වගේ දවසක් තමයි මේ අද දිනය විශේෂයෙන්ම කතා කළ යුතු කාරණාවක්. අපි මේ පිළිබඳ පස්සෙකට තබමු. මොකද මේ උණුසුම් තරඟයක් පැවැත්වෙන්නේ දැන් මේ වෙද්දී ශ්‍රී ලංකාවත් බටහිර ඉන්දියාවේ කොදෙවණුත් අතර. ඉතින් පන්දුවර 23ක තරඟයක් තමයි පැවැත්වෙන්නේ. ඉතින් ඒකත් මතක් කළ යුතුයි. Third ball, it's a dot ball from Moti, and Sri Lanka score remains on 100 for 1 after 18.3 overs completed. පන්දු 18කුත් පන්දු 3ක් නිමා වෙද්දී ලකුණු 100යි එක් අඩුල්ලක් දැවි ශ්‍රී ලංකා කණ්ඩායම මේ වෙද්දී කුසල් මෙන්ඩිස් පිටියේ රැඳී සිටිනවා ලකුණු 16ක් ලබාගෙන. Another boundary. It's brilliant by Kusal Mendes. Brilliant from Kusal Mendes, I should say. Sri Lanka score moves to 104 for 1 after 18.4 overs. So this is brilliant batting display from Kusal Mendes. We should appreciate that. I think Kusal Mendes නැවත වරක් හතරේ පහරක් එල්ල කරනවා. මේ වෙද්දී ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු 18යි පන්දු 4ක් තුලදී ලකුණු 104යි එක් අඩුලක් දැවි. ඉතින් අර අවශ්‍ය ස්ටාර්ට් එක ලැබිලා තිබෙනවා. ඉතින් Kusal Mendes ගුඩකේෂ් මෝටිට එරෙහිව පොඩ්ඩක් අර ස්ට්‍රගල් කළා මේ ටූර්නමන්ට් එක පුරාවටම. ඉතින් මුහුණ දුන්නු පන්දු දෙකේදී දැන් ලකුණු 4ක් ලබාගෙන සිටිනවා. Another boundary. This is brilliant batting display by Kusal Mendes. He's on a mission, we should say, because Kusal Mendes now on 24 of 8 deliveries, and he faced, I should say, he faced
7 deliveries and he scored 6 boundaries. That's amazing from the side of Kusal Mendis. Sri Lanka score moves to 108, loss of 1 wicket after 18.5 overs. පන්දුවර 18යි පන්දු පහක් නිමා වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 108යි එක් කඩුලක් දැවේ. ඉතින් මෙහෙමයි තත්ත්වය දැන් මේ වෙද්දි ගුඩකේෂ් මෝටි ටෙල්ල කරපු අපි ගත්තොත් ඉන්න අවසන් පන්දුව යොමු කරනවා 18 වෙනි 19 වෙනි පන්දුව ආරේදී කිසිදු ලකුණක් ලැබෙන්නේ නැහැ මේ පන්දුවට විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඉතින් ශ්‍රී ලංකා 108 for 1 after 19 overs so Kusal Mendes not out on 24 of 9 balls with 6 fours and Atum Nissanka not out on 47 of 55 deliveries with 7 fours and 1 6. The strike rate of Kusal Mendes is 266. It's brilliant. I think Kusal Mendes ගේ strike rate එක සටහන් වන්නේ 266ක් ලෙසයි. විශේෂයෙන්ම මතක් කළ යුතුයි මේ වෙද්දී ශ්‍රී ලංකා ලකුණු වේගය 5.68ක් දක්වා ඉහළ නැංගලා තිබෙනවා. තරගයේ අවසන් ඒ කියන්නේ තරගය ආරම්භ කරනකොට තිබෙත් 4 ගණනක්. හැබැයි දැන් මේ වෙද්දී එය 5.68ක් දක්වා උඩ ගිහිල්ලා තිබෙනවා. අන්තිම ඕවර් 5ට ලකුණු 38යි කඩුල්ලයි 7.6 බිඳුවක ලකුණු වේගයක් රඳවාගෙන තිබෙනවා. ඉතින් මේ වෙනකොට පැතුම් නිස්සංක තමයි ක්‍රීඩකයා පන්දුවට මුහුණ දෙන. තව පන්දුවර 4ක් ඉදිරිය තිබෙනවා. ඉතින් ශ්‍රී ලංකා ගණනාවේ උපරිම ලකුණු සංඛ්‍යාවක් ලබා ගත යුතුයි මේ පන්දුවර 4 තුළදී විශේෂයෙන්ම කිව යුතු කාරණේ. සහ දැන් ස්පිනර්ස්ලාට පොඩ්ඩක් අපහසු වෙනවා. මොකද අපි ගත්තොත් ඉන්නේ එහෙම ග්‍රිප් කරන්නට. මොකද ඒකට හේතුව වන්නේ ඔබ දන්නවා outfield එක wet. ඉතින් ඒකත් එක්ක සහ boundary එකකින් එළියට පන්දුවක් ගියොත් ඉන්නේ එහෙම සාමාන්‍යයෙන් ඔබ දන්නවා වතුර ගතියත් එක්ක පන්දුව grip කරන්න අමාරු වෙනවා. ඉතින් පැතුම් නිස්සංක 49 දක්වා සිය ලකුණු සංඛ්‍යාව ඉහළ නංවා ගන්නවා. ලකුණු දෙකක් අල්සාරේ ජෝසප්ගේ පළමු පන්දුවට ලබා ගනිමින්. හැබැයි දෙවන පන්දුවට ලකුණක් ලැබෙන්නේ නැහැ. පැතුම් නිස්සංකට යනුව ලකුණු 110යි එක් කඩුලක් දැවි පන්දුවර 19 පන්දු දෙකක් නිමා වෙනකොට. At the moment, Sri Lanka 110 for loss of 1 wicket after 19.2 overs. Pathum Nissanka not out on 49 and Kusal Mendes not out on 24. That's the news from the centre. Pace of delivery by Alzara Joseph and Pathum Nissanka attempted a cut shot but didn't go on Pathum Nissanka's way. That's the case, and it's a half century for Pathum Nissanka. It's a brilliant comeback by the youngster, the batter who's like the backbone of Sri Lankan team. And Sri Lanka score moves to 112 for loss of 1 wicket after 19.3 overs. So ශ්‍රී ලංකා කණ්ඩායමේ කොඳුනාරටිය බඳු පිතිකරුවා පැතුම් නිස්සංක සිය අර්ධ ශතකය වාර්තා කරනවා මේ වන විට ලකුණු 51යි කඩුළු සමාන ලකුණු 52යි පන්දු 58කදී ලකුණු 112 එක් කඩුල්ලක් දැවි ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු 19 පන්දු 3ක් අවසානයේදී එක් ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා පැතුම් නිස්සංක අල්සාරේ ජෝසප් ටෙරේව මේ පන්දු වාරේ තරමක් ලකුණු ලබා ගැනීමේ වේගය අඩාල වුණා කිව්වොත් නිවැරදි. විශේෂයෙන්ම කතා කළ යුතු කාරණේ එයයි. ඉතින් යම් තාක් දුරකට පන්දු 4කදී අපි ලබා ගන්නේ ලකුණු 5ක් පමණයි. විශේෂයෙන්ම දැන් අපිට බවුන්ඩරි එකක් අවශ්‍යයි. ඉතින් කුසල් මෙන්ඩිස් උත්සාහ කළ යුතුයි මේ වෙනකොට 4 පාරක් එල්ල කරන්නට 4 පාරක් 6 පාරක් එල්ල කරන්නට. විශේෂයෙන්ම talking about this over, Sri Lanka got only 5 runs. Even Alzara Joseph conceded 5 runs of 4 deliveries in this over. So it's a good over. Looks like a good over at the moment. And Kusal Mendes gets a couple. So the score moves to 115 for 1 after 19.5 overs. ඉතින් පන්දු 19 පන්දු 5ක් නිමා වන විට ශ්‍රී ලංකා ලකුණු පූර්ව සටහන් වන්නේ කඩුලක් දැවි ලකුණු 115ක් ලෙසයි. ඉතින් මේ කාරණාවත් එක්ක බලද්දී ඇත්තටම මේ වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායමේ ලකුණු වේගය 5.79ක් ලෙස සටහන් පන්දු 10කදී ලකුණු 26ක් ස්ට්‍රයික් රේට් එක 260ක රඳව ගන්නට කුසල් මෙන්ඩිස් සමත් වෙනවා. ඉතින් මේකයි තත්ත්වය මේ වෙද්දී අපිට තව පන්දු වාර 3ක් නිමාවල ඉතිරිව තිබුණා පන්දු වාර 3කුත් එක් පන්දුවක්. ඉතින් ශ්‍රී ලංකාව හැකි උපරිම ලබා ගත යුතුයි. තවත් ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා කුසල් මෙන්ඩිස්. ඒ අනුව ඔහුගේ පුද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 27 දක්වා ඉහළ නැංගෙදී ශ්‍රී ලංකා කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 116යි කඩුල්ලක් දැවි පන්දු වාර 20ක් නිමා වන විට ඉතින් අපිට තවත් පන්දු වාර
තුනක් පමණයි ඉතුරු තිබෙන්නේ. ඉතින් අපි එයින් හැකි උපරිම ප්‍රයෝජනය ලබා ගත යුතුයි. At the moment, Sri Lanka 116 for loss of 1 wicket after 20 overs. So there are only 3 overs remaining. So Sri Lanka should score more runs as possible to get a good total, put up a good total and put pressure on West Indies. So we'll see what's going to happen. Stay tuned with us. At the moment, Kusal Mendes not out on 27, Pathum Nissanka not out on 52. That's the situation from the center. So we'll see who's going to bowl. I'll say the last over, Sri Lanka scoring 8 runs. That's a good rate for Sri Lanka, from Sri Lankan side. අතරම අවසන් පන්දුවාරයේදී ලකුණු 8ක ලකුණු සංඛ්‍යාවක් ලබාගෙන තිබෙනවා. ඉතින් විශේෂයෙන්ම මතක් කළ යුතුයි මේ ලකුණු සංඛ්‍යාව ඉතාමත් සාධනීය මට්ටමක් බවට අපට පෙන්눔 කරනවා. ඉතින් අපි බලමු කොයි වගේ වෙයිද කියලා. ලකුණු 116යි කඩුල්ලක් දෙවි. ඒ තමයි දැනට තත්ත්වය. ලැබෙන ආරංචි අනුව අල්සාරේ ජෝසප් තව එක් පන්දුවාරයක් යොමු කරාවි කියලා තමයි කියන්නේ. පන්දුවාර 3 ඇතුළත ඉතිරි වෙලා තිබෙන. ඉතින් එතකොට යාලට තව ඕවර්ස් දෙකක් හොයා ගන්නට ඕනේ. ජේඩන් සීල්ස් යවයිද නැත්නම් මේගොල්ලන්ගේ අර නවක පන්දු යවන්න යවයිද ඒක අපි බලන්නට ඕනේ දැන් මේ වෙද්දි. විශේෂයෙන්ම මතක් කළ යුතු කාරණේ එයයි. First ball, a couple of runs to Kusal Mendes. I think Rutherford, the bowler, who bowls the first delivery, and Kusal Mendes gets the couple. Sri Lanka score moves to 118. Sri Lanka 118 for loss of 1 wicket after 20.1 overs completed. පන්දුවාර 20කුත් එක් පන්දුවක් නිමා වන විට ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 118යි එක් කඩුල්ලක් දැවි මේ වන විට කුසල් මෙන්ඩිස් කඩුල්ලේ රැඳී සිටිනවා ලකුණු 29ක් ලබාගෙන එවැගේම පැතුම් නිස්සංක ලකුණු 52යි නොදැවේ. Rutherford ඔබ දන්නවා ෂෙරෆන් රදර්ෆර්ඩ් තමයි ක්‍රීඩකයා ශ්‍රී ලංකාවට හිසරදයක් බඳු ක්‍රීඩකයා පිතිකරුවා විශේෂයෙන්ම පිතිකරණයේදී ඉතාමත්ම හොඳින් පිතිකරණය නියැලෙන වමතින් පිත් හසුරුවන ක්‍රීඩකයා ෂෙරෆන් රදර්ෆර්ඩ් කියන්නේ. ඉතින් මේකත් නැවත වරක් අර 20 කෘතිය තරගයක් බවට පත් වෙලා තිබෙනවා. ඉතින් 20 තරගාවලියේ ශ්‍රී ලංකාව පළමු තරගයේ පෙරදිලා ඉතුරු තරග දෙක ජයග්‍රහණය කළා. දැන් අපිට එක්දින තරගාවලියේ අවසන් තරගයත් 20 මුහුණුවරක් තමයි අරන් තිබෙන්නේ. ඒක අපි විශේෂයෙන්ම මතක් කළ යුතුයි. I think Shrofen Rutherford ඔබ දන්නවා ඉතාමත්ම හොඳින් පිතිකරණය නියැලෙන ක්‍රීඩකයා තමයි පන්දුව යොමු කරන්නේ. මෙවැති උඩ පන්දුව අතාරිනවා ක්‍රීඩාලෝලයේ හිත පෙතුරනේ යනවා ලකුණු 4ක් අයත් වෙනවා කුසල් මෙන්ඩිස්ට මං හිතන ආකාරයට අපි චෙක් කරලා බැලිය යුතුයි අනිවාර්යෙන්ම. ඔව් ලකුණු 122යි මේ වේදී ශ්‍රී ලංකා ලකුණු සංඛ්‍යාව. ෂෙරෆන් රදර්ෆර්ඩ් තමයි පන්දු යවන ක්‍රීඩකයා. කුසල් මෙන්ඩිස් ඉතාමත්ම හොඳින් පාර එල්ල කරා නමුත් වේගය අඩාල කර තිබුණා එම් පන්දුවේ. කෙසේ වෙතත් උඩ පන්දුව ගිලී යනවා බටහිර ඉන්දිය කොදේ පන්දු රකින්නාගෙන. ඒ තමයි මේ වෙද්දී තත්ත්වය. ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 122යි කඩුල්ලක් දැවි. කුසල් මෙන්ඩිස් තමයි රැඳී සිටින ක්‍රීඩකයා. I think Rutherford මද වේග පන්දු යන තවත් ෂෝට් ඩෙලිවරි එකක් ලකුණු 6යි. It's a brilliant batting display from Kusal Mendes. It's a 6 by the young wicket-keeper batsman Kusal Mendes. Sri Lanka score moves to 128 for 1 at the moment. Rutherford
taking into cleaners by Kusal Mendes. It's a brilliant batting display from this guy, Kusal Mendes, who didn't had a good series. Who didn't got a good, who didn't had a good series so far, but now he scored 39 of just 14 deliveries. This is brilliant batting display. thing. පන්දු 14කදී ලකුණු 39ක් කුසල් මෙන්ඩිස් ගෙන් ඉතාමත්ම හොඳයි මේ ප්‍රතිකරණ විලාසය. ඔය වරත් ලෙග් සයිඩ් එකට තමයි මේ ෂරෆන් රදෆර්ඩ් කියන ක්‍රීඩකයා ගොඩක්ම ફોකස් කරන්නේ. මොකද ෆීල්ඩ් එක සෙට් කරලා තිබෙන්නේ ලෙග් සයිඩ් එකට. ඉතින් කුසල් මෙන්ඩිස් නැවතත් පුල් පහරකට උත්සාහ කළා. නමුත් පිත්තේ හරියට වදින්නේ නැහැ. මොකද වේගය අඩාල කරපු පන්දු තමයි යොමු කරන්නේ බොහෝ සෙයින්. ඉතින් ඒකත් එක්ක එක ලකුණක් සඳහා පමණයි පැති මාරු කරගන්නට හැකියාව ලැබෙන්නේ. ඒ අනුව කුසල් මෙන්ඩිස් පන්දු 15කදී ලකුණු 40ක් ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 129ක් කඩුලක් දැවි. දැන් මේ වෙද්දී පැතුම් නිස්සංක තමයි පිටියේ රැඳී සිටින්නේ. පහරක් එල්ල කරන්න උත්සාහ කළා. කඩුල්ලේ ගෑවි නොගෑවි යන්නේ. It's a close thing. I thought that's hit the stumps, but it's very very close to the stumps. I should say very close to the off stump. So we'll see what's going to happen now. The partnership is 48 of 22 deliveries. Sri Lanka 129 for 1. Yes, Pathum Nissanka. Again a slower delivery and beat the mid wicket and the long on fielders. It's between them. It's a boundary for Pathum Nissanka. Sri Lanka score moves to 133. So 133 for loss of 1 wicket after 21 overs. And Pathum Nissanka on 56. And කුසල් මෙන්ඩිස් on 40 of 15 deliveries. ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු අර 21ක් නිමා වෙද්දී ලකුණු 133යි කඩුලක් දැවේ. සමතතාවයේ දෙවන කඩුල සඳහා පන්දු 23කදී ලකුණු 52ක්. කුසල් මෙන්ඩිස් පන්දු 15කදී ලකුණු 40කුත් ඒ වගේම නිස්සංක පන්දු 41කදී ලකුණු 56කුත් රැස් කරන්නට සමත් වෙලා තිබෙනවා. ඉතින් මේ වෙද්දී ශ්‍රී ලංකා කණ්ඩායම ඉතාමත්ම හොඳ තත්ත්වයක තිබෙනවා. තව පන්දු වාර දෙකක් ඉතුරු තිබෙනවා. ඔන්න අල්සාරේ ජෝසප් තමයි පන්දු යවන්න. පැතුම් නිසංක මේ වාර අපි දැන් මේ මෙතෙන්දි පේන කාරණය තමයි මේ බවුන්ස් එක අපි කිව්වොත් අන්ඉවන් බවුන්ස් එකක්. එකපාරට උඩ එනවා එකපාරට පාත් වෙනවා. ඉතින් මේ කාරණාව අපිට දකින්නට පුළුවන්. ඉතින් දෙවන ඉනිම තුලත් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. අල්සාරේ ජෝසප් කුසල් මෙන්ඩිස්ට යෝකලෙන්ති පාදිත වෙන පන්දුවට ඉතාමත්ම දර්ශනීය පහරක්. over the ball set එල්ල කරනවා. පන්දු යවන්නගේ හිසට ඉහළින් කෙලින්ම ලකුණු 4යි ලකුණු 137යි එක් කඩුලක් දැවි ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු වාර 21කුත් එක් පන්දුවක් නිමා වන විට කුසල් මෙන්ඩිස් ලකුණු 44යි. So කුසල් මෙන්ඩිස් hit a shot over the ball set. That's a boundary. And I think Kusal Mendes having a dream day today, scoring 44 of 16 deliveries. It's brilliant batting display from this youngster. And at the moment Sri Lanka 137 for 1 after 21 overs at the moment. The shot just a single towards the long on region. Kusal Mendes moves to 45. Sri Lanka 138 for 1. ලංකා කණ්ඩායම මේ වෙද්දී ලකුණු 138යි එක් කඩුල්ලක් දැවි. කුසල් මෙන්ඩිස් ලකුණු 45ක් රැස් කරගෙන සිටිනවා. ඉතින් මේ ඉනිම ආරම්භුණෙන් පස්සේ මේ වෙද්දී කුසල් මෙන්ඩිස් තමයි වැඩිම ලකුණු සංඛ්‍යාවක් රැස් කරලා තිබෙන්නේ. පැතුම් නිස්සංක ඊටමත්ම සෙමින් තමයි ලකුණු රැස් කරන්නේ මේ වෙනකොට. බලමු අපි පැතුම් නිස්සංක මොකක්ද අල්සාර ජෝසප් එරෙහිව ගන්නා පියවර කියලා. යෝක පන්දුවක් ඊටමත්ම හොඳ දැවි යනවා. පැතුම් නිස්සංක දුවද්දි දවා ගන්නට අල්සාරේ ජෝසප් සමත් වෙනවා. ඊටමත්ම හොඳ පන්දු යැවීමක් ඒ වගේම තමයි පන්දු රැකීමක් අල්සාරේ ජෝසප්ගේ පැත්තෙන්. It's a brilliant bowling display and also fielding by Alzare Joseph. So Pathum Nissanka departs and Sri Lanka lose their second wicket for just 139 runs. And at the moment 138 I should say, and Pathum Nissanka departs for 56. Much needed 56 by this youngster, making a comeback to the team and scoring a half century. It's brilliant. And we'll see who's going to come at next. Is it Kamidu? Is it Charit? Or is it Vanidu? Or who's going to come at number 4? We'll see.
බලමු පැතුම් නිසංග දැව යනවා ලකුණු 56කට. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායම මේ වෙද්දි ලකුණු 138යි කඩලු 2යි. බලමු අපි ඊළඟට පැමිණෙන ක්‍රීඩකයා කවුද කියලා. චාරිත අසලංක තමයි පැමිණෙන්නේ. ඉතින් යම් වෙනසක් සිදු කර තිබෙනවා බැටිං ඕඩර් එකේ. ඔබ දන්නවා තව පන්දු කිහිපයක් පමණයි ඉතිරිව තිබෙන්නේ. ඉතින් ඒ කාරණාවත් එක්ක තමයි මේ කාරණාව මේ තීරණය ගන්නට ඇත්තේ විශේෂයෙන්ම. ඉතින් චාරිත අසලංක නායකයා තරග 58යි ලකුණු 2106ක් රැස් කරලා තිබෙනවා. ඇවරේජ් එක 43යි. ඉතින් ඊටමත් හොඳ සීරීස් එකක් උට මේ වෙනකන් තිබෙනවා. ඉතින් කුසල් මෙන්ඩිසුයි පිටියේ රැඳී සිටින්නේ. ඒ වරත් පහරක් එල්ල කරනවා ලොං ඕන් කලාපයට යදියන්නේ 1 ලකුණක් සඳහා පමණයි පැති මාරු කර ගන්නට හැකියාව ලැබෙන්නේ. ලකුණු 139යි කඩලු 2යි. කුසල් මෙන්ඩිස් take a easy single, gets a easy single, and Kusal Mendis moves to 46, and Sri Lanka score moves to 139 for loss of 2 wickets. It's an unfortunate run out. This over, talking about this over, Joseph bowling really well at the moment, just conceding I should say 4, 5 and 6 runs, 6 runs of 5 deliveries, 4 deliveries. It's a good bowling display from this youngster. Joseph balls, it's a Yorker, brilliantly bowled, it's a dot delivery, all important dot delivery against Charita Salanka. So Sri Lanka's score remains on 139 for 2. Sri Lanka කණ්ඩායමේ ලකුණු පුවරුව 139ක තවමත් රැඳී තිබෙනවා. තාමත්ම හොඳ පන්දුවක් යෝකලන්ති පතිත වන පන්දුවක් චාරිත අසලංකට කර කියා ගන්නට දෙයක් නෑ මේ වර. නම් ඉතාමත්ම හොඳින් අල්සාරි ජෝසප් මේ පන්දුව යොමු කරනවා. ලකුණු 6ක් පමණයි ලබා දීලා තිබෙන්නේ. ඉතින් එය විශේෂයෙන්ම මතක් කළ යුතුයි. ඔව් චාරිත අසලංක සූදානම් පන්දුව පිළිගන්නට දිවයන අල්සාරි ජෝසප් එවර යෝකලන්ති පතිත වන පන්දුවට මිඩ් විකට් කලාපෙන් ලකුණු 6යි. It's a brilliant batting display from Charita Salanka. It's a 6-over mid-wicket. Sri Lanka's score moves to 145. That's brilliant. That's a remarkable shot, and it's his iconic shot. That's a brilliant shot by Charita Salanka. So Sri Lanka's score moves to 145 for 2 after 22 overs. So we are into the last over of this game, this innings I should say. ඉතින් අපි මේ ඉනිමේ අවසන් පන්දුවාරයට දැන් එළඹ තිබෙනවා. ශ්‍රී ලංකාව ඉතාමත්ම හොඳින් මේ වෙද්දි පිතිකරණය නියැලෙනවා. ලකුණු 145යි කඩලු 2යි. විශේෂයෙන්ම කිව යුතුයි පැතුම් නිස්සංක අර්ධශතකයක් වාර්තා කරා. අවිෂ්ක ෆර්නැන්ඩෝ පන්දු 50 ගණනකට ලකුණු 34යි. කුසල් මෙන්ඩිස් ඉතාමත්ම හොඳින් ලකුණු 46ක් රැස් කරලා තිබෙනවා මේ වෙද්දි. ඉතාමත්ම සුවිශේෂී පිතිකරණයක නියැලෙනවා. ඉතින් රදෆර්ඩ්ගේ පන්දුවකට මේ වර පන්දු යවන්නාගේ හිසට යලෙන් අර්ධ ශතකයක් වාර්තා කරනවා කුසල් මෙන්ඩිස්. පන්දු 17කින් විය යුතුයි මේ අර්ධ ශතකය. තාමත්ම සුපිරි ගණයේ අර්ධ ශතකයක්. ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 149ක් වාර්තා කරලා තිබෙනවා මේ වෙද්දී. ඉතින් කුසල් මෙන්ඩිස් ගැන කතා කරනකොට ගොඩක් දෙනෙක් ඔහුට විවේචනයක් එල්ල කළා. ඔහු මේ තරඟාවලිය තුල ඉතාමත්ම හොඳින් දක්ෂතා දක්වන්නේ නැහැ කියලා. නමුත් මේ වෙනකොට පන්දු 19කදී සිය අර්ධ ශතකය වාර්තා කරන්නට කුසල් මෙන්ඩිස් සමත් වෙනවා. මේ ඉතාමත්ම අවශ්‍යම මොහොතේ කණ්ඩායම වෙනුවෙන් ලබාගත් ලකුණු 50ක් විදිහට අපට හඳුන්වන්නට පුළුවන්. කුසල් මෙන්ඩිස්ගේ පැත්තෙන් විශේෂයෙන්ම වැදගත් වෙන ලකුණක් ඔව්දැවි උඩ පන්දුව අතාරිනවා ක්‍රීඩාලෝලයේ හිත මේ තරුණේ. මොකක්ද බටහිර ඉන්දියා කොදෙව්වන්ට මේ වෙලා තිබෙන්නේ? මෙයයි ප්‍රශ්නය. ලකුණු 2ක් සඳහා පහසුවෙන්ම පැති මාරු කර ගන්නවා. යනවා ලකුණු 151යි කඩලු 2යි. පන්දුවාර 22යි පන්දු 2ක් අවසානයේදී. After 22.2 overs, Sri Lanka 151 for 1, 151 for 2. It's a drop chance by Evan Lewis. Yeah, Evan Lewis, the one who dropped the catch, I think. And looks the laugh and the happiness in the face of Sana Jayasuri, the coach. It's a Yorkland delivery and hit towards a long on region for a single. So Sri Lanka score moves to 153. Full loss of 2 wickets. So another 3 deliveries remaining. Kusal Mendis on 53, if I am not mistaken. Charita Solanka on 6. So we'll see what's going to happen now. 3 balls remaining at the moment. ඉතින් තව පන්දු 3ක් පමණයි ඉතිරිව තිබෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම මේ වෙනකොට 153යි. ස්ලෝ බෝල් එකක් Charita Solanka departs for 6. Sri Lanka lose their 3rd wicket. Sri Lanka 153 for 3, if I'm not mistaken. So yes, it's a good slow delivery. Charita Solanka didn't pick it.
hit towards the square leg region. Square leg fielder didn't have to move. It's straight to him, and he took a good catch under pressure. So we'll see what's going to happen now. Just 2 balls remaining. So Sri Lanka should get as much as possible. It's Kamidu Mendis, the newcomer. Kamidu Mendis තමයි නවක ප්‍රතිකරුවා ශ්‍රී ලංකා කණ්ඩායමේ තුන්වන කඩුල ලෙස චරිත අසලංක නායකයා පන්දු 3කට මුහුණ දෙමින් දැවී යනවා. ලකුණු 6ක් පමණයි ලබා ගන්න. ඉතින් කමිදු මෙන්ඩිස් සූදානම් මේ වෙද්දී ඉතුරු පන්දු දෙකට මුහුණ දෙන්නට. ඉතින් බලමු කොයි වගේ වෙයිද කියලා. විශේෂයෙන්ම මතක් කළ යුතු කාරණේ ශ්‍රී ලංකා මේ තරගයට වර්ෂාවෙන් බොහෝ සෙයින් බාධා ඇති වුණා. ඉතින් ඒකත් එක්ක පන්දු වර 23කට සීමා වෙලා තිබෙනවා මේ තරගය. The 5th delivery, and Kamidu Mendis take a single, so Sri Lanka score moves to 154. 154 for loss of 3 wickets at the moment. Should say that West Indies fielders didn't have a good day because they dropped a few chances. 2 of Kusal Mendis, 1 of Pathum Nissanka, 1 of Avishka Fernando. So they didn't have a good day with the field. So the last ball coming up. Oh, head towards mid-off. Is it a boundary? No, it's very good fielding. I think it will be 3 runs. Is it 3 or 2? We'll see. It's a brilliant fielding anyway. Yeah, it's 3 runs. So Sri Lanka score moves to 156. 156 for 3. It's a brilliant batting display by the Sri Lankans. එතාමත්ම හොඳ ප්‍රතිකාරණයක නිරනවා. කුසල් මෙන්ඩිස් පන්දු 22කදී ලකුණු 56ක් රැස් කරන්නට සමත් වෙනවා. ශ්‍රී ලංකාව ඉනිම නිමා වෙනවා. පන්දු වාර 23 නිමා වෙද්දී ලකුණු 156යි කඩලු 3යි. ඉතින් ශ්‍රී ලංකා පන්දු යවන්නට ඉතාමත්ම හොඳ ලකුණු සංඛ්‍යාවක් මේ වෙද්දී තිබෙනවා. ඉතින් අපි බලමු කොයි වගේ වෙයිද කියලා මේ තරගයේ. මොකද මේක වර්ෂාවෙන් බාධා ඇති වුණු තරගයක්. ඒ නිසා වෙන පන්දු වාර 23කට සීමා වුණා. ඉතාමත්ම සුවිශේෂී ඉනිමක් පැතුම් නිස්සංකගෙන්, ඒ වගේම තමයි කුසල් මෙන්ඩිස්ගෙන් කණ්ඩායමට අවශ්‍යම මොහොතේදී ඔහු ඒ පිටිකාරණ විලාසය දැක්වුවා. ඉතින් ඒකත් එක්ක මතක් කළ යුතුයි විනාඩි 10ක බ්‍රේක් එකක් තිබෙනවා දැන් මේ ඉනිංස් අතර. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා දැන් අපි ස්කෝර් කාඩ් එක බලුවොත් ලකුණු 54යි පන්දු 62කදී පැතුම් නිස්සංක, ඒ වගේම 56යි අවිෂ්ක ෆර්නැන්ඩෝ ලකුණු 34යි, කුසල් මෙන්ඩිස් පන්දු 22කදී ලකුණු 56ක්, ඒ වගේම අසලංක 6යි, කමිදු ලකුණු ලබාගෙන නැහැ. At the moment, Nishanka scoring 56, Avishka 34, and Kusal Mendis, the star of the innings, 22 ball, 56. It's a brilliant batting display and the successful bowlers. Roston chased 1 for 20 of his 2 overs, and Shurufan Rutherford 1 for 27 of his 2 overs. Other bowlers didn't unable to pick wickets, so Sri Lanka end up in a good situation at the moment for them. 156 for a loss of 3 wickets. So here's the drop chances. I think Brandon King dropped Pathum Nissank when he was on 0, and also Avishka Fernando. Jaden Seals dropped Avishka Fernando when he was on 4 or 5 something. So that's the case for the West Indies, and they dropped twice Kusal Mendis also. But now at the moment, Sri Lanka score, talking about Sri Lanka score, it's 156 for 3 after 23 overs. So will have a break and will meet on the during that West Indies innings. Until then, bye bye. If you not subscribed yet, please subscribe Crick with Vinal, and please follow Crick with Vinal Facebook page. I think ඔබ තවමත් Crick with Vinal Facebook පිටුව follow කරලා නැත්නම් දැන් follow කරන්න. Crick with Vinal YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. I think අපි හමු වෙමු දෙවන ඉනිම තුලින් එහි සජීවී විකාශයත් සමග. එතකන් අපි ගිහලා යන සිළු දෙනාටම ජය ප්‍රාර්ථනා කරනවා. ජය වේවා හැමෝටම.